සාදරයෙන් පිළිගන්නවා දාසිත් බ්‍රෝ YouTube channel එකෙන් ගෙනේ නැත්තාවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේකෙදි අපි කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට නියෝන් ඉෆෙක්ට් සමග ඉන්ට්‍රෝ එකක් ලේසියෙන්ම හදාගන්න විදිහ. උදාහරණයක් විදිහට අපි මෙන්න මේ ඉන්ට්‍රෝ එක බලලා එමු. ඉතින් ඔයා දකින්න තියෙන්නේ නියෝන් ඉෆෙක්ට්ස් එක ඔයාගේ ලෝගෝ එක සහ ඔයාගේ ටෙක්ස්ට් එක ඉන්ට්‍රෝ එකක් විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන පොඩි ලේසි වැඩ ටිකක් මේක හදාගන්න. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය වෙන්නේ After Effects software එක. ඉතින් මම රෙකමන්ඩ් කරනවා 2017ට හරි ඊට වඩා උඩින් තියෙන එකකට මේක වැඩ කරන්න කියලා. මොකද ඒකේ After Effects වල features අනුව මේක වෙනස් වෙන හින්දා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න දෙයක් තියෙනවා. අපේ YouTube channel එකට අලුත් කෙනෙක් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු බඩ subscribe button එක click කරලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඊට පස්සේ ඊට හැවතින් තියෙන bell icon එක උඩ click කරලා all දෙන්න. ඒතකොට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම ලේසියෙන්ම ගෙන ගන්න. ඉතින් ඔයාලට දැනගන්න ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහෙන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ ඉන්ට්‍රෝ එක හදන්න ඒකට ටෙම්ප්ලේට් එක අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට ඒ ටෙම්ප්ලේට් එක zip file එකක් විදිහට බලා ගන්න පුළුවන්. zip file එක ඔයාලට පල්ලෙහෙන් download කරන්න. පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඉතින් ඔයාලට zip file එක download කරලා අපේ project file එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ක්‍රම දෙකක් දීලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ post එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ zip file එක extract කරගන්න normal file එකක් විදිහට. ඉතින් මම මේ විදිහට password එකක් දීලා තියෙනවා පල්ලෙහා description එකේ. ඒකේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඉතින් මේ password එක පාවිච්චි කරලා ඔයාලට මේක extract කරගන්න ඕන. ඊට පස්සේ folder එක ඇතුළේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ෆෝල්ඩර් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට After Effects කියලා වෙනම ෆෝල්ඩර් එකක් තියෙනවා. ඉතින් ඒක ඇතුළටත් ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Neon logo කියලා After Effects project file එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන ලේසියෙන්ම මෙන්න මේ Neon logo කියන project file එක උඩ double click කරලා ඔයාගේ After Effects software එක open කරගන්න. ඊට පස්සේ ඔයාගේ version එක නම් මෙතන දිනවා test එක එනවා. ඊට පස්සේ මම මේ විදිහට project එක open කරගෙන දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ intro එකේ පාවිච්චි කරපු compositions වගේ දේවල්. ඉතින් මම ඔයාලට කරන්න මුලින්ම මම මෙතනදි කරන්නේ මේකේ logo එක වෙනස් කරන්න. ඉතින් මේකේ ප්‍රධාන දේ තමයි logo එක සහ text එක. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඔයාලට මේකේ සූදානම් කරගන්න වෙනවා ඔයාගේ logo එක. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මේ විදිහට block කියන composition එක ඇතුළට යන එක. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තවත් composition ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් logo 2 කියලා තවත් composition එකක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ composition එක ඇතුළට double click කරලා යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් logo 1 කියලා තවත් composition එකක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඒකේ ඇතුළටත් යන එක. ඉතින් ඒක ඇතුළේ තවත් logo කියලා composition එකක් තියෙනවා. ඉතින් ඒක ඇතුළේ ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට circle logo.png කියලා png එහෙම නැත්නම් image file එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ file එක delete කරගන්න මුලින්ම. හරියට පස්සේ කරන්න තියෙනවාට ඔයාගේ logo එක ඔයාගේ business එකේ හරි ඔයාගේ YouTube channel එකේ හරි logo එක මෙතනට අරගෙන drag කරලා drop කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට මේක resize කරගන්න. ඉතින් මම මේකෙදි size එක height එක width එක වෙනස් නොවි resize කරගන්න ඕන හින්දා මම ඊට shift එකත් එක්ක මේක size එක අඩු කරනවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මේක අපේ logo එක හදන වැඩේ ඉවරයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ text එක වෙනස් කරගන්න. ඉතින් text එක වෙනස් කරගන්න අපි ආයෙත් අර block කියන composition එක ඇතුළට යනවා. ඊට පස්සේ මේ විදිහට text 1 කියලා composition එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට Valentine's logo කියලා තමයි text file එක තියෙන්නේ. ඉතින් ඔයාලට ඒක select all දීලා delete කරලා ඔයාලට අවශ්‍ය ඔයාගේ channel එකේ හරි ඔයාගේ business එකේ හරි නම මෙතනට දෙන්න පුළුවන්. ඉතින් මම මේක උදාහරණයක් වශයෙන් හින්දා example කියලා දෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ ඔයා කැමති text style එකක් එහෙම නැත්නම් font එකක් මෙතනට දෙන එක. ඉතින් මම මේ විදිහට example කියලා type කරලා
සිලෙක්ට් ඕල් කරලා එහෙම නැත්නම් control plus A දීලා ඊට පස්සේ මම මේ විදිහට character panel එකට ගිහිල්ලා මේ විදිහට මම කැමති text එකක font එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ අට බලා ගන්න පුළුවන් font එක වෙනස් වෙනවා. ඊට පස්සේ මම විදිහට font size එක වැඩි කරගන්නවා. ඊට පස්සේ මම ආයෙත් යනවා color කියන sequence පැත්තකට. එහෙම නැත්නම් tab එකට. ඉතින් ඊට පස්සේ අට බලා ගන්න පුළුවන් අපි හදාගත්ත logo එක. ඉතින් ඔයාලට තව කරන්න තියෙන්නේ මොකද්ද? ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ විදිහට ෆයිල් වලට ගිහිල්ලා export දෙන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ අපි හදාගත්ත intro එක සාමාන්‍ය ෆයිල් එකක් විදිහට convert export කරගන්න එක. ඉතින් ඔයාලට ඊට පස්සේ render settings ඔයාලට හදාගන්න පුළුවන් ඔයා කැමති විදිහකට. ඉතින් මම ඉතින් output model වගේ දේවල් වලට මෙතන වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ මේක output කරන තැන එහෙම නැත්නම් පාත් එක සිලෙක්ට් කරන්න තියෙනවා. ඉතින් මම මේ විදිහට local මගේ local disk D එකට save දෙනවා color කියන නමින්ම. ඊට පස්සේ අර කරන් තියෙන්නේ මේ විදිහට render දෙන එක. ඉතින් තවත් දෙයක් කියන්න ඕන මම මෙතනදී මම පාවිච්චි කරේ 2022 Adobe After Effects software එක. ඉතින් ඒ කියන්නේ latest version එක. ඉතින් මේකේ settings වල වගේ දේවල් වල වෙනසක් තියෙන්න පුළුවන් ඔයාගේ After Effects එකත් එක්ක. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ After Effects එක මේ විදිහට render වෙමින් පවතිනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් render එක විච් එක ඉවර වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි හදාගත්ත intro එක. ඉතින් ඔයාලට දැන් තියෙන ප්‍රශ්නයක් ඇති, සමහර අයට ප්‍රශ්නයක් ඇති කොහොම මේකේ sound effect එක එහෙම නැත්නම් music එක එහෙම නැත්නම් background music එක. ඉතින් මම ඒක කරන්න යන වෙනම විදිහකට මේකේ After Effects වලදීම මම sound effects දාන්න යන්නේ නැහැ. ඉතින් මම ඒකට කරන්න යන්නේ Premiere Pro software එක open කරනවා. ඉතින් මම video editing කරන්න පාවිච්චි කරන්නේ Premiere Pro හින්දා මම Premiere Pro software එක open කරනවා. ඉතින් ඔයා video edit කරන්න වෙනම software එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න ඒ software එක පාවිච්චි කරලා මේක හදන්න. ඉතින් කිසිම වෙනසක් වෙන්නේ නැහැ මෙතනදී effects වගේ දේවල් පාවිච්චි කරන්න නැති හින්දා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාගේ video editing software එක open කරගන්න. ඉතින් මම මේ විදිහට Premiere Pro open කරගන්න. ඉතින් මම ඊට පස්සේ අලුත් ප්‍රොජෙක්ට් එකක් හදා ගන්නවා. ඉතින් මම මෙතන new project දීලා ඒ ප්‍රොජෙක්ට් එකට නමක් දෙනවා. ඉතින් මම මේ විදිහට intro 2 කියලා type කරලා ප්‍රොජෙක්ට් එකට okay දෙනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ අපේ project panel එක open වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකට අපිට අවශ්‍ය project file ටික import කරගන්න. ඉතින් ඒකට මම මුලින්ම කරන්නේ ඔයාලට පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා sound effects download link කියලා. ඉතින් link එක උඩ click කරාට පස්සේ අපේ website එකට ගිහිල්ලා ඔයාලට ඒක download කරගන්න පුළුවන්. ඒ වගේම direct download කරගන්න පුළුවන් ඒ website එකේ. ඉතින් ඔයාලට ඊට පස්සේ ඒ zip file එක download කරලා ඒකට file password එකක් දාලා නැහැ. ඒකේ sound effects තුනක් තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ zip file එක download කරලා extract කරලා ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ zip file එකේ ඇතුළේ තියෙන sound effect තුන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මම ඒක extract කරගෙන මේ විදිහට project එකට දාගන්නවා මේ sound effects තුන. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන අපි අර ඉස්සෙල්ලා render කරගත්ත අපේ intro එක මෙතනට import කරගන්න එක. ඉතින් ඊට පස්සේ අර අපි හදාගත්ත intro එක අපේ timeline එකට drag කරලා drop කරලා දාගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට timeline එකේ බලා ගන්න පුළුවන් ඒ අපි හදාගත්ත intro එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට epic battle කියලා music එකක් තියෙනවා. ඒක sound effect එකක් නෙවෙයි. ඉතින් ඒක drag කරලා අර අපි අර intro එකේ යටට දාගෙන ඒ සමානව ඉතිවර වෙන තැනින් eraser tool එකකින් cut mark එකක් දාගෙන selection tool එක පාවිච්චි කරලා ඒ හරි වැඩි ටික කපා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන් දෙන්නේ mix kit cinematic කියලා වෙනම sound effect එකක් තියෙනවා. ඒක අපි track කරලා drop කරනවා. ඉතින් ඒක මුලටම දාන්න ඕන සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ ඔයාලට මොනවත් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම මේ විදිහට whoosh 11 කියලා වෙනම effect එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් drag කරලා තුන්වෙනියට යටින් මම මේ විදිහට
ඒ සවුන්ඩ් ඉෆෙක්ට් එකක් දානවා. ඉතින් මේකේ වැඩි කොටස් දෙකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මම ඒක රේසර් ටූල් එකකින් මේ විදිහට කට් මාක් දෙකක් යොදාගෙන කට් මාක් එකක් දාලා කට් මාක් දෙකක් දාලා කට් කරගන්නවා. ඊට පස්සේ ටික වැඩිපුර කොටස් ටික මේ විදිහට අයින් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ ඉන්ට්‍රෝ එක සවුන්ඩ් ඉෆෙක්ට් එක හොඳට හැදිලා තියෙනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට ලේසියෙන්ම මේ විදිහට ඉන්ට්‍රෝ එක හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ලේසියෙන්ම නියෝන් ඉෆෙක්ට්ස් එක හොඳ ඉන්ට්‍රෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ. ඉතින් මේ විදිහේ වීඩියෝ එකක් ගන්න මගේ දෙවෙනි වතාව. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක මෙතන වැටෙන කාඩ් එකකින් ඔයාලට අපි කලින් කරපු මෙන්න මේ Premiere Pro වලින් ලේසියෙන්ම After Effects නැතුව Premiere Pro වලින් ලේසියෙන්ම ඉන්ට්‍රෝ එකක් හදාගන්න විදිහ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකක් හරි කියන්න දෙයක් තියෙනවා නම්, ඒ වගේම මේ ඉන්ට්‍රෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, ඒ වගේම මට දැනගන්න දෙයක් තියෙනවා නම්, ඒ වගේම මේ ඉන්ට්‍රෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා අපේ YouTube channel මේ වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතුපට subscribe button එක click කරලා අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. Honestly, I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm a exit draw. Yeah, she give me that claim I was wrong. I remember back when I was younger, I was happy. Nowadays feel like no one understand me. I'm good at artists, silly on Bob, Bambi. Baby's yellow, text. She wanna eat me like candy. Running through racks, track me. I run up the racks like an athlete. Big facts, you're the dick, 6 flag.